සුබ දවසක් ඔයාලා හැමදෙනාටම සක්සස් ටිප්ස් LK YouTube channel එකෙන් අරගෙන තවත් ඉන්ටරෙස්ටිං වීඩියෝ එකකට ඔයාලවදත් ආයිබෝන් කියලා පිළිගන්නවා. ඉතින් අද වීඩියෝ එකෙන් අරන් තියෙන තවත් ක්‍රිප්ටෝ earn කරන්න පුළුවන් වෙබ්සයිට් එකක රිවිව් එකක්. ඉතින් අපි වීඩියෝ එක කියලා බලමු මොකද්ද මේ සයිට් එක, කොහොමද මේක අරා earn කරලා ඒ මුදල් අපේ wallet එකකට ලබා ගන්න කියලා. ඉතින් වැඩි කතාවක් නැතුව වීඩියෝ එකට යමු. subscribe කරලා set වෙන්න. අපි යමු වීඩියෝ එකට. හරි ඉතින් මම පහල කමෙන්ට් සෙක්ෂන් එකේ ඔයාලට මේ සයිට් එක ගැන ලින්ක් එක දාලා තියෙනවා. ඔයාලට ගන්න තියෙන්නේ ඒ ලින්ක් එක ක්ලික් කරලා මේ සයිට් එකට එන්න. මේ සයිට් එකේ නම Coinbase. ඉතින් ඔයාලට මේ වගේ ඉන්ටර්ෆේස් එක තමයි බලා ගන්න පුළුවන්. ඉතින් මුලින්ම ආවට පස්සේ ඔයාලට මෙතන පුළුවන් රෙජිස්ටර් කියන බටන් එක ක්ලික් කරලා මෙතනට account එකක් create කරගන්න. ඉතින් මෙතන ඔයාලට account එකක් create කරන්න පුළුවන්. email එකක්, username එකක්, password එකක් දීලා මේ captcha එක fill කරලා register කියන button එක click කරලා ඉතින් මට දැනටමත් account එකක් තියෙන හින්දා මම මෙතනට login වෙනවා. ඉතින් මේ site එකට login වුණාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලට මෙතන dashboard එකේ බලා ගන්න පුළුවන් balance එක සහ ඒ වගේ දේවල් ටිකක්. ඉතින් මෙතන මේ balance එකට මගේ coin 100ක් පෙන්නන්නේ මම මේ earn කරපු ටික. ඉතින් මේ site එකේ අපිට earn කරන්න තියෙන විදිහ ගැන මම දැන් ඔයාලට කියන්නම්. faucet කියන එක අපිට පුළුවන් claim කරගන්න. ඔයාලට පුළුවන් faucet කියන tab එකට ඇවිල්ලා මෙතන මේ countdown එක කරනාට පස්සේ මේක claim කරගන්න. ඉතින් ads play වෙන්න පුළුවන්. ඔයාලා ads close කරගන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන මේ captcha එක fill කරගන්න. ඉතින් මම මේ විදිහට captcha එක fill කරලා මේකෙත් මේ captcha එකත් fill කරලා claim කියන එක click කරගන්නවා. ඉතින් එතකොට ඔයාලට පේනවාදී මෙතන coins 50ක් add වුණායි කියලා balance එකට notification එකක් ආවා. ඉතින් ඊට පස්සේ අපිට මේක earn කරන්න තියෙන ඊළඟ විදිය තමයි මෙන්න මේ pay to click එහෙම නැත්නම් PTC ads බලන එක. අපිට පුළුවන් මේ විදිහට මේ ads මෙතනින් view කරලා ads බලා ගන්න. ඉතින් ඔයාලට පුළුවන් මෙතන කැමති ad එකක් click කරගෙන මේ ad එක view කරන්න. ඒකේ තියෙන ඒ තප්පර ගන්න. ඊට පස්සේ ඔයාලට ඒකට අදාළ balance එක ලබා ගැනීමේ හැකියාව දෙනවා. හරි. ඉතින් ඒ ඇඩ් එක view කරගත්තට පස්සේ ඔයාලට මේ විදිහට පේනවා ඇති coins 80ක් balance එකට එකතු වුණායි කියලා අපිට notification එකක් ආවා. ඉතින් ඒ විදිහට ඔයාලට පුළුවන් මෙතන තියෙන ඔක්කොම pay to click ads ටික view කරගන්න. ඉතින් ඊට පස්සේ අපිට පුළුවන් මෙතන short links වලට ගියාම short links view කරලා ඒකෙනුත් ලොකු coins ප්‍රමාණයක් එකපාර ලබා ගන්න. ඉතින් ඔයාලට පේනවා ඇති මේ short link එක view කරනකොට coins 400ක් ලැබෙනවා. ඉතින් ඒ විදිහට coins මෙතනත් ඔයාලට coins ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඊට පස්සේ මේක offer walls වලට ගියත් එහෙම අපිට පුළුවන් මෙන්න මේ offer walls offers තියෙන websites වල අපිට offers complete කරලා ලේසියෙන්ම මුදල් උපයා ගන්න. ඉතින් මෙතන offers වලත් ගොඩක්ම ලේසි pay to click කියන එක. ඉතින් PTC ads view කරන්න තියෙන website වලට ගිහිල්ලා ඒ ads view කරලා ඒකෙනුත් ඔයාලට පුළුවන් මෙතනට coins ප්‍රමාණයක් එකතු කරගන්න. ඊට පස්සේ මෙතන games play කරන්න පුළුවන් අපිට. ඉතින් ගොඩක් තියෙන්නේ bet කරන game එහෙම නැත්නම් ඔට්ටු අල්ලන game තමයි තියෙන්නේ. ඔයාලට පුළුවන් ඒ games play කරලා මෙතනට coins එකතු කරගන්න. මම මේකේ ටික වෙලාවක් earn කරලා දැන් ඔයාලට පේන ඇති මගේ balance එක coins තියෙනවා 4915ක්. ඉතින් මම දැන් යන්නේ මේක withdraw කරලා පෙන්නන්න. ඉතින් ඒකට ඔයාලට පුළුවන් මෙතන withdraw කියන බටන් එක touch කරගන්න. එතකොට ඔයාලට මේ වගේ window එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා මෙතන මුලින්ම කරන්න ඕනේ මේ method කියන එකට ඔයාලා මේ withdraw එක ගන්න බලාපොරොත්තු වෙන විදිය select කරලා දෙනවා. ඔයාලට faucet එකකට ගත හැකි, pay එකට ගත හැකි, ඊට පස්සේ Binance එකට ගත හැකි සහ direct wallet වලටත් ලබා ගන්න පුළුවන්. ඉතින් මම මෙතන select කරන faucet pay එකට faucet pay එක select කරලා ඊට පස්සේ මෙතන මම currency එකට select කරනවා මම Solana coin එකට ගන්න මේ පාරේ. ඉතින් මම Solana coin එක මේ විදිහට select කරගන්නවා. ඉතින් ඊට පස්සේ මම මෙතන පහළට එනවා. ඉතින් ඔයාලට පේනවා ඇති minimum withdraw කරන්න coins 1000ක් complete වෙන්න ඕනේ සහ මේගොල්ලෝ කිසිම fee එකක් ගන්නෙ නැහැ මේක withdraw කරනවට. ඉතින් ඊට පස්සේ මෙතන amount එක මගේ තියෙන full amount එක මෙතන පෙන්නනවා. ඊට පස්සේ මම කරන්නේ මෙතන මගේ faucet pay account එක ඇතුළේ තියෙන email address එක type කරගන්නවා.
ඉතින් මම ඒක ටයිප් කරගත්තට පස්සේ මෙතන withdraw කියන බටන් එක මේ විදිහට ක්ලික් කරගන්නවා. ඊට පස්සේ මෙතන අපිට මේ අපි දීලා තියෙන විස්තර හරිද කියලා notification එකක් එනවා. ඉතින් මම මේ ටික හරි කියලා මෙතන confirm කියන බටන් එක මේ විදිහට ක්ලික් කරගන්නවා. හරි. ඉතින් ඔයාලට ඒතකොට පේනවා ඇති ඒ වෙලාවෙම මේක අපේ account එකට යනවා. ඉතින් අපි බලමු මේක අපේ account එකට ඇවිල්ලා තියෙනවද කියලා. ඉතින් මම මේ විදිහට Photoshop Pay account එක open කරගන්නවා. හරි. ඉතින් ඔයාලට මෙතන පේනවා ඇති මෙතන recent Photoshop transactions වල coin page එකෙන් ඒ කියන්නේ මම දැන් ඔයාලට මේ review කරන site එකෙන් මට මේ විදිහට Solana coin එකෙන් ප්‍රමාණයක් ඇවිල්ලා තියෙනවා කියලා මෙතන message එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට දැන් තේරෙනවා ඇති මේ site එකෙන් හරියට payment කරනවා. ඒ හින්දා ඔයාලා බය නැතුව මේ site එකේ earnings පටන් ගන්න. එහෙනම් ඉතින් දැම්ම comment section එකේ මම දීලා තියෙන link එක use කරලා මේ site එකට ඇවිල්ලා මේක account එකක් create කරගෙන earnings පටන් ගන්න. ඉතින් මම හිතනවා අද ගෙන ආපු වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් ඔන්න මම ඔයාලට මේ site එක run කරන්නේ කොහොමද සහ payment proof එකකුත් පෙන්නුවා. ඉතින් ඒ හින්දා වීඩියෝ එක like කරන්න, ඒ වගේම ඔයාලගේ අදහස් පාලින් comment කරන්න අමතක කරන්න එපා. ඒ වගේම channel එක subscribe කරලා අපිත් එක්ක දිගටම එකතුලා ඉන්න. එහෙනම් තාත් ඉතින් ඉක්මනට හම්බෙමු. වීඩියෝ එක බලවට thank you. ඔයාලා හැම දෙයකටම සුබ දවසක්.